හායි, මං ඩොක්ටර් අමිල ගෝමිස් කතා කරන්නේ. මේ තියෙන්නේ මගේ ළඟට ආපු අවුරුදු 70ක අම්මා කෙනෙක්. එයාගේ දතක් ඉස්සරහට ඇවිල්ලා තිබ්බා. ඒක බයිට් එක වැරදියට තිබ්බ එක නිසා දිගට දිගට වෙලා තියෙනවා. නමුත් යට ඇඳේ ප්‍රොබ්ලම් එක කරෙක්ට් කරන්න ඒ දත් ගැලවීමකට ලක් කරලා බ්‍රිජ් එකක් දාලා තිබ්බා. නමුත් උඩ ඇඳේ දත් ටික ඇද වෙලා තිබ්බ එක නිසා ඒක හදා ගන්න ඕන නිසා අපි හැදුවා අම්මට ක්ලියර් අලයිනර්ස්. මේ තියෙන ක්ලියර් අලයිනර්ස් අම්මට ඩෙලිවර් කරන විදිය. ඉතින් ඕක දිගටම කරගෙන ගියා. අම්මගේ දැන් අවසාන ට්‍රේස් ටිකත් අපි ඉවර කරලා දැන් රිටේනර් ස්ටේජ් එකේ ඉන්නේ. ඉතින් මේ තියෙන්නේ ඒ සම්බන්ධයෙන් අම්මගේ තියෙන අවසාන ෆොටෝස් ටික. ඉතින් ඔයගොල්ලන්ටත් වයස ප්‍රශ්නයක් නැතුව මේ වගේ හොඳ රිසල්ට් එකක් ගන්න අපි ක්ලියර් අලයිනර්ස් දාමු. ස්තුතියි.